බස් එකක සෙනඟ ඉන්න වෙලාවට තෙරපිලා යන එක හොඳ දෙයක් නෙමෙයි, ලීසි වැඩක් නෙමෙයි. ඔයාටත් අමාරුයි, මටත් අමාරුයි. අපි හැමෝම කැමති නෑ එහෙම යන, අපි යන්න කැමති සුවපහසු විදියට. ඉතින් ඒ වගේ ලස්සන කතාවක් මම අද අරගෙන ආවේ. ඔයාට කතාව අවසානයේදී පොඩි ප්‍රශ්න දෙකක් විතර මම අහනවා. එකක් නෙමෙයි දෙකක් අද නම් අහනවා. ඒකට උත්තර දෙන්න බලාගෙන වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ දෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් වීඩියෝ එකට වැඩි කතාවක් නැතුව අපි අලුත් වීඩියෝ එකට යමු. දැන් ඔයා හොඳටම දන්නවනේ ලංකාවේ ඉන්න මිනිස්සුන්ගෙන් වැඩි ප්‍රමාණයක් ගමන් කරන්නේ, travel කරන්නේ එහෙම කෝච්චියේ, එහෙම නැත්නම් බස් එකේ. මොකද ලංකාවේ ඉන්න එක තමයි කියන්නේ දැන් ගොඩක් අය ඉන්නේ දුප්පත් අයනේ. දුප්පත් අය කියන්නේ ලොකු වාහන මිලදී ගන්න බෑ. සමහර අයට බයික් තියෙනවා, ත්‍රී වීලර්ස් තියෙනවා. ගොඩක් දුර ගමනක් යනවා නම් ඒවයේ යන්න බෑ. කාර් එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් බස් එකේ නැත්නම් කෝච්චියේ තමයි ගොඩක් වෙලාවට මිනිස්සු ගමන් කරන්නේ. ඉතින් ඒ වගේ බස් එක ගමන් කරන මගියෙක් තව මගියට කියනවා කරුණාකරලා පොඩ්ඩක් එහාට වෙන්න පුළුවන්ද කියලා අහනවා. මොකද බස් එකේ සෙනඟ ගොඩක් ඉන්නවා. පොඩ්ඩක් එහාට වෙන්න පුළුවන්ද? Please can you move a bit? Please can you move a bit? ඒ කියන්නේ කරුණාකරලා පොඩ්ඩක් එහාට වෙන්න පුළුවන්ද? ඉතින් එහා පැත්තේ ඉන්න මගියා කියනවා sorry I can't move. මට එහාට යන්න බෑ. sorry I can't move. මට එහාට යන්න බෑ. හේතුව මෙයා මට එහාට යන්න බෑ කියලා කියන්නේ මෙයාට මේ යන්න උමනාවක් නැතිකම නෙවෙයි. මොකද ගොඩක් සෙනග ඉන්න නිසා, ගොඩක් සෙනගලා තෙරපිලා ඉන්න වෙලාවට ඇත්තටම ඉඩ නැහැනේ ඇතුලේ. දැන් කොන්දසර මහත්තයා වුණත් කියනවනේ ඔය පොඩ එක්කෙනෙක් මේ එහාට වෙන්න. එතකොට ඉඩ ඕන තරම් බස් එකේ ඉඩ තියෙනවා එහෙම කියලා කෑ ගැහුවට ඇත්තටම බස් එකේ සුව පහසුට යන්න බෑ තමයි. නමුත් ගොඩක් මිනිස්සු පිරීලා ඉන්න වෙලාවට හරිම අමාරුයි බස් එකේ ගමන් කරන්න. ඉතින් එහාට වෙන්න බෑ කියලා මෙයා කියනවා. sorry I can't move. මට එහාට යන්න බෑ. ඉතින් ඒත් එක්ක මෙයා කියනවා see the bus is crowded badly. බලන්න බස් එකේ හොඳටම සෙනඟ පිරීලා. බස් එකේ හොඳටම සෙනඟ පිරීලා. ඉතින් කොහොමද මම ඔයා එහාට යන්නේ කිව්වට මට යන්න විදියක් නැහැනේ. see the bus is crowded badly. see බලන්න the බස් එකේ is crowded badly. crowded කියලා කියන්නේ සෙනඟින් පිරීලා කියන එක. badly කියන්නේ ගොඩක්ම ඉන්නවා කියන එක. ඒක තවත් වැඩිපුර ගොඩක්ම සෙනඟ ඉන්නවා කියන එක පෙන්නන තමයි badly කියලා වචනේ දාලා යොදලා ඉස්තිර කරලා තියෙන්නේ. ඊට පස්සේ ඉතින් අනිත් මගියා කියනවා ඒකනේ that's why දැන් ඔයා හිතනවද බස් එක ඇතුලේ සෙනඟ ගොඩකුත් ඉන්නවා. ඒ ඉන්න අතරේ තෙරපිලා හිර වෙලා යනකොට කොහොම ඇද්දනේ? වාටයි මට දෙන්නට මේ වැඩි වෙලා තියෙනවනේ. එහෙම ඉන්න වෙලාවට දාඩිය දානවා. දාඩිය දාලා හරිම අපහසුතාවයක ලක් වෙනවා ඉන්න ඕනම කෙනෙක්. ඒ මදිවට කොයිතරම් සෙනඟ පිරුණත් කොන්දොස්තර මහත්තයා ඩ්‍රයිවර් මහත්තයා බලන්නේ එයාලගේ ගාන සම්පූර්ණ කරගන්න පුළුවන් නම් බස් එකේ උඩ හරි මිනිස්සුන්ව දාගෙන යන්න. ඉතින් ඊට පස්සේ මගියා කියනවා it is perspiring badly. හොඳටම දාඩිය දානවා. it is perspiring badly. perspiring කියන්නේ දාඩිය දානවා. දැන් බස් එක ඇතුලේ ඔයා හිර වෙලානේ යන්නේ. දැන් හොඳට හිතින් මාවගෙන මම මේ කතාවන්නේ කියනකොට දැන් මේ බස් එක ඇතුලේ හිර වෙලා යනකොට මේ එහාට මෙහාට යන්න ඉඩ නැහැ විතරක් නෙමෙයි. ආයි මොකද වෙන්නේ? දාඩිය දානවා. perspiring badly. දාඩිය දානවා. ඒ වගේම ඔයා මිරිකෙනවා, තෙරපෙනවා. ඒ පැත්තෙන් තල්ලු කර ඉස්සරහෙන් තල්ලු කරනවා පිටිපස්සෙන් තල්ලු කරනවා. ඉස්සරහට තල්ලු කරන අතර වාරේ ඔයා හොඳටම මිරිකෙනවා. පොඩි වෙනවා. I am getting crushed කියලා අරයා හරි දුකෙන් ඉතින් කියන්නේ බස් එකේ ඇතුලේ හරි සෙල්ලම් වැඩක් නෙමෙයිනේ මේක. I am getting crushed. කොහොම හරි ගමන යන්නත් ඕනේ. නමුත් ඒ සූපහසුට යන්න විදියකුත් නැහැනේ. I am getting crushed. මම පොඩි වෙනවත් එක්ක I am getting crushed. ඒ වගේම දැන් බස් එකේ යනවා දැන් කට්ටිය ඔක්කොම තෙරපිලා යනවා. ඊට පස්සේ දැන් කියනවා there is no room at all. කොහොමඩවත් ඉඩක් නැහැ. there is no room at all. දැන් වල මෙතන තේරෙනවනේ room කියලා කියන්නේ මෙතන කාමරයක් ගැන නෙමෙයි. room කියලා කියන්නේ තේරුම කාමරේ තමයි. නමුත් මෙතන කියන්නේ ඉඩකඩ. space කියන්නේ අපි space කියන එක වෙනුවට පාවිච්චි කරන වචනේ තමයි room කියලා කියන්නේ. there is no room at all. කොහොමඩවත් ඉඩක් නැහැ. එහාට මෙහාට යන්න කොහොමඩවත් ඉඩ නැහැ. there is no room at all. room කියලා කියන්නේ ඉඩකඩ. ඊට පස්සේ කියනවා can't help tolerate කරන්න දෙයක් නැහැ. can't help tolerate කියන්නේ ඉවසන්න. දැන් බස් එක නිකමට හිතන්න බස් එක දැන් ඔයා යන්නේ පැය 3-4ක ගමනක් කියලා කියන්නේ ඔයා හිතන කොළඹ ඉඳලා නුවරට යනවා කියලා. කොළඹ ඉඳලා නුවරට යනවනේ සාමාන්‍යයෙන් පැය 2:00-3ක් අඩුම යන ටයිම් ඉන්නේ. ඒ වගේ වෙලාවක් යනවනේ. ඒ වගේ වුණොත් එහෙම කොයිතරම් අපහසුතාවයකටපත් වෙනවද මිනිස්සු අවුරුදු දවස් වලට.
අවුරුදු දවස්වලට ගොඩක් වෙලාවට මේ ගම්බිම් බලා යන අය ඉන්නවා උදවිය. කියන්නේ අවුරුද්දට කොළඹ ඉඳලා නුවර ඉඳලා කොළඹට වැඩට ආවිල්ලා නිවාඩුව සඳහා අවුරුද්දට යන අය ඉන්නවනේ. ඒ වගේ කාලයක වගේ මෙහෙම දෙයක් ඒ වගේ පැය 3-4ක් එක දිගට හිටගෙන ඔය වගේ පොඩි වෙලා යන්න උනාම ඔයාලට කොහොමද කියලා තේරෙනව නේද? තත්ත්වේ. මේ මදිවට තවත් ප්‍රශ්නයක්. දැන් බස් එකේ හිර වෙලා මිරිකලා දාඩි දාගෙන යන අතරේ කවුරු හරි කකුලක් පාගනවා මේ මිනිස්සයාගේ. someone is trampling my leg. someone is trampling my leg. කවුරු හරි මගේ කකුල පාගනවා. හැබැයි කවුද කියලා දන්නේ නැහැ. මොකද ගොඩක් කට්ටිය උදවි ඉන්න නිසා කකුල තියනවත් එකද කීප දෙනෙක් දැන් කකුල හැම එක ළඟනේ තියෙන්නේ. කාගෙන් පෑගෙනවද කියලා දන්නේ නැහැ. සමහරට හිතලම කරන දෙයක්ද දන්නෙත් නැහැ. එහෙම අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න මිනිස්සුත් ඉන්නෝනේ. එහෙම නැත්නම් අර සෙනඟ වැඩි කමට නොදුනුවත් කමින් පෑගෙනවද කියලා දන්නෙත් නැහැ. someone is trampling my leg. කවුරු හරි මගේ කකුලත් පාගනවා. take it easy. ගණන් ගන්න එපානේ. take it easy. ඕවම තමයි. ඉතින් බස් එකේ තමන්ගේ වාහනයක් තිබ්බනම් යන්න තිබුණා ඉතින්. අපිට එහෙම කරන්න විදියක් නැහැ. අපිට ඒ වගේ වාහනයක් ගන්නවත් කමක් නැහැනේ. ඔය වගේ දේවල් ඉවසගෙන ඉන්න වෙනවා. take it easy. ගණන් ගන්න එපා. මම මේ බස් එකේ කතාව ගෙනාපු නිසා ඔයාලට මම මේ කියන්නේ. ඔයා දන්නවද මම එක දවසක් අවුරුදු දවස්වල අවුරුදු ඉවර වෙලා 17 මේ ළඟ දිනේ මීට අවුරුදු කීපයකට කලින් අවුරුදු 5කට විතර කලින් අවුරුදු 5කට විතර කලින් බස් එකට ගොඩ වුණා කොළඹට යන්න ගොඩ වෙලා ඒ අදාළ තැනේ ඉඳලා කොළඹට යනකම් හිටගෙන හිර වෙලා මිරිකලා ගියේ පැය 5ක් 6ක් විතර එක දිගට හිටගෙනම ගියේ. ඉතින් ඔය වගේ අත්දැකීම් අපිට ලැබෙනවා. මම ඒකත් අමුතුම ආශාදයක් විදියට මිහිරියාවක් විදියට විඳදරා ගන්න එක ඇත්තටම ඒක අත්දැකීමක් වෙන එක ගොඩක් හොඳයි. මොකද හැමදාම එකම විදියට තියෙන වඩා පොඩි කටුක අත්දැකීමක් තියෙන්නත් ඕන. මම කිව්වනේ ප්‍රශ්නයක් අහනවා කියලා. ඉතින් මේ ප්‍රශ්නේ අහන්න වෙලාව තමයි ඇවිල්ලා තියෙන්නේ දැන්. මම ඔයාගෙන් අහන්නේ වෙන මොකුත් නෙමෙයි. මම කිව්වනේ දැන් මම මෙතන වර්ඩ් දෙකක් ඔයාගෙන් අහනවා මොනවද කියලා. මම මේ කතාව අතරමැදි කියපුවා. එක වර්ඩ් එකක් තමයි මම අහන්නේ. දාඩිය දානවට මම මේ වීඩියෝ එකේදී පාවිච්චි කරපු වචනේ මොකද්ද? දාඩිය දානවට මේ වීඩියෝ එකේදී පාවිච්චි කරපු වචනේ මොකද්ද? ඒ වගේම ඉඩකඩ ස්පේස් එක වෙනුවට ස්පේස් කියන වචනේ වෙනුවට ඉඩකඩ කියන වචනය වෙනුවට ඔයගොල්ලෝ නිතරම හොඳටම දන්න වචනයක් මම පාවිච්චි කරා. ඒ වචනයත් ඔයා මට කමෙන්ට් බොක්ස් එකේ ඇතුළත් කරන්න කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඔය වචන දෙක මට අවශ්‍ය කරනවා ඔයගොල්ලන්ගේ උත්තරේ විදියට. නැවතත් මේ වගේම ලස්සන සුන්දර වීඩියෝ එකක් එක්ක හමු වෙනතුරු ඔයාට බොහොම ස්තුතියි.